රටක පාලන තන්ත්‍රයට හවුල් වීමට ඇති හැකියාව අපි සර්වජන ඡන්ද බලය කියලා හඳුන්වනවා. කොහොමද මේ අපේක්ෂකයෝ බිහි වෙන්නේ? මොනවද මේ ඡන්ද අයිතිය? ශ්‍රී ලංකා ජනරජයේ පරමාධිපත්‍ය බලය පිහිටලා තියෙන්නේ ජනතාව සතුව. තනිකර දේශපාලන සැන්ට පප්පල වෙලා තමයි මේ දවස්ටේ කට්ටේ ඉන්නේ. අපේ රටේ පාලකයෝ කොහොමද අපේ ඡන්ද අයිතිය හොරකම් කරේ? ඡන්දෙන් පස්සේ ඔය එක ප්‍රශ්නයකට හරි උත්තර හම්බෙනවද? This week through Charana TV Seethala Eethala, Candidacy and voting rights. Iboan. Finding solutions for issues at hand. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. ඔබටත් රටටත් පොදු ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් කතා බහ කරන Charana TV ඔබේ ආලින්දයට ගෙන එන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව ශ්‍රී ලංකාව ජනරජයක්. ඔබ දැනුවත්ද ශ්‍රී ලංකාව කියන්නේ ජනරජයක් කියලා? හරි. මේ වචන ටිකක් බැරෑරුම් නම් අපි තව ඉස්සරහට ගිහින් බලමු. මේ ජනරජයක් කියලා පවතින රටක පරමාධිපත්‍ය සතු වෙන්නේ ජනතාවට. මේ අපි සිවිල් පුරවැසියන් විදිහට අපි හැමෝටම වගකීමක් යුතුයකමක් තියෙනවා රට වෙනුවෙන් කටයුතු කරන්න. මේ වගකීම යටතට මේ පරමාධිපත්‍යයට පාලන බලය, මූලික අයිතිවාසිකම් සහ ඡන්ද බලය කියන කොටස් තුන ඇතුළත් වෙනවා. මෙන්න මේ වචන තුනෙන් අන්තිම වචනේ ගැන පොඩ්ඩක් කතා කරද්දී ඔබට මට අපි හැමදෙනාටම පොඩි හිනාවක් එක්ක පොඩි ප්‍රශ්නාර්ථයක් එනවා. ඇත්තටම අද සීතල ඊතල වැඩසටහනෙන් මොකක්ද මේ කතා කරන්න සූදානම් වෙන්නේ? අපි ඡන්දය කියන වචනයත් එක්ක කතා කළ යුතුම කොටස් දෙකක් අද සීතල ඊතල වැඩසටහනට තෝරගන්නවා. ඒ අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය. අපේක්ෂකයෙක් විදිහට මොන විදිහටද අපේක්ෂකයා සතු වගකීම් ටික ඉෂ්ට වෙන්නට ඕනි සහ ඡන්ද අයිතිය හිමි සිවිල් පුරවැසියන් විදිහට අපි සියලු දෙනා මොන විදිහටද වගකීමෙන් යුක්ති සහගතව නිවැරදිම අපේක්ෂකයින් පාර්ලිමේන්තුවට හෝ වෙන යම් කුමන බලතලයන්ට පත් කරගන්නේ කියන එක පිළිබඳව අද බොහොම ගැඹුරින් මේ තරුණ කතිකයින් 6 දෙනාත් එක්ක අපි කතා කරන්න සූදානම් වෙනවා. අද සීතල ඊතල වැඩසටහනට අපි තෝරගත්ත මාතෘකාව අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය. Yes, Hiranya. As we have seen for several years, this topic has been a controversial topic. Not because of the word candidacy and voting rights, but because there were certain decisions taken by certain people which actually put us in a different path of suffering, of thinking of how to move forward from where we were. Sri Lanka has been going through so much of things right now. So as Charana TV Seethala Eethala, we make sure to bring things that will make sure our country will be into another dimension, develop into another dimension that will support it. So without taking more time, let's look at our first speaker, Pathum Akash. මානව පරිණාමයත් එක්ක මිනිස්සු ශිෂ්ටාචාරගත වෙන්න ගද්දී මිනිස්සු තීරණය කරා කණ්ඩායම්ගත වෙන්න. කණ්ඩායම්ගත වුණාට පස්සේ මිනිස්සු තව මොනවද තීරණය කරේ? මිනිස්සු රාජ්‍යයන් පිහිට ගන්න ගත්තා. ඔයත් එක්කම කාලයක් ගත වෙද්දී මිනිස්සු එක එක ක්‍රමත් අදා බැලුවා. රාජාණ්ඩුවත් අදා බැලුවා. සමාජවාදය වෙන්න පුළුවන්, කමියුනිස්ට්වාදය වෙන්න පුළුවන්, ප්‍රජාතන්ත්‍රවාදය වෙන්න පුළුවන්. මේ ඔක්කොම ක්‍රම ඇතුලේ අන්තිමට මිනිස්සු Tamanට
එකතු කරගන්න අවශ්‍ය කරගත්තේ තමන්ව පාලනය කරගන්න නැත්නම් තමන් විසින් පාලනය කරගන්න ආණ්ඩුවක් හදාගන්න එක. හැබැයි මේකට කොහොමද මිනිස්සු යොදාගත්ත ක්‍රමවේදය? මිනිස්සු පාවිච්චි කරන්න ගත්තා ඡන්ද අයිතිය. එහෙනම් අවසර දෙන්න කතා කරන්න. අද දවසේ මාතෘකාව අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය. කොහොමද මේ අපේක්ෂකයෝ බිහි වෙන්නේ? මොනවද මේ ඡන්ද අයිතිය? ඡන්ද අයිතිය ගැන කතා කරමු. අපිට ලංකාවේ දැන් පවතින ක්‍රමවේදය අනුව අපිට තියෙන ඡන්ද අයිතිය සර්වජන ඡන්ද බලයෙන් හම්බෙච්ච දෙයක්. මේ ගැන මගේ ඊළඟ කතිකයෝ කතා කරා. හැබැයි අපිට ඡන්ද අයිතිය ගැන හම්බුණාට පස්සේ අපි හිතන්න ඕන දේවල් මොනවද? අපි කරන්න ඕන දේවල් මොනවද? අපි කාටද ඡන්ද දෙන්නේ? ඒ විතරක් නෙමෙයි අපේක්ෂකයෙක්ව තෝරගන්නේ කොහොමද? මේව තමයි අපි ඔළුවේ වැඩ කරන ප්‍රශ්න. ඒ විතරක් නෙමෙයි කවුද අපේක්ෂකයෙක් කියන්නේ? අපේක්ෂකයෙක් කියන්නේ අපි වෙනුවෙන් අපි නියෝජනය කරන්න අපි තෝරගන්න කෙනාට තමයි අපේක්ෂකයා කියලා කියන්නේ. එතකොට මේ අපේක්ෂකයාට තියෙන්න ඕන සුදුසුකම් මොනවද? එයා මොන වගේ කෙනෙක් විය යුතුද? මේ වගේ දේවල් කතා කළ යුතු දේවල්. මුලින්ම අපි කතා කරමු ඡන්ද අයිතිය ගැන. ඡන්ද අයිතිය. ඡන්දය කියන්නේ ඔබ වෙනුවෙන් ඔබව පාලිතයෙක් කරන්න, පාලකයෙක් පත් කරගන්න ඔබ ලබා දෙන කැමැත්ත. ඡන්ද අයිතිය කියලා අපි කියන්න පුළුවන්. මෙන්න මේ ඡන්දය ඔබට තියෙන වටිනාම අයිතියක්. රටක රටවැසියෙක් විදිහට ඔබට හම්බෙන වටිනාම අයිතියක් විදිහට ඡන්දය හොවා දක්වන්න පුළුවන්. ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ජනතාව සතුව තියෙනවා පරමාධිපත්‍ය බලය. ඒ බලය අනුව අපිට ඡන්ද අයිතිය හිමි වෙලා තියෙනවා. අපි පාලනය කරගන්න පාලකයෙක් පත් කරගැනීමේ අයිතිය ඔබට තියෙනවා. මේ වගකීම බරපතලයි. ඒ හින්දායි ඔබ ගන්න ඕන තීරණ හරියාකාරව ගන්න ඕනේ. එහෙනම් කොහොමද අපි ඡන්ද අයිතිය පාවිච්චි කරන්නේ? ඔබ හිතන්න ඔබව පාලනය කරන්න ඔබ යවන තැනට යවන කෙනා සුදුස්සෙක් නොවුනොත් ඔබ හොඳම කෙනා නොයවුවොත් අපිට මොකද වෙන්නේ? ඊළඟ අවුරුදු කාලය තුල ඊළඟ කාලය තුල අපිට ප්‍රතිවිපාක වලට මුහුණ දෙන්න වෙනවා. මම ඒක ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඔබ වම බලන දකුණ ඉඳන් බැලුවොත් අංශක 360ට වෙනකම්ම ඔබට ඒවයි ප්‍රතිවිපාක බලන්න පුළුවන් වෙලා තියෙන්න පුළුවන්. හැබැයි අපි හොඳම අපේක්ෂකයා කියලා යවන කෙනත් වෙනස් වුණොත් එහෙම තව කෙනෙක්ට හිතන්න පුළුවන්. හා මං ඉතින් ඉඳන් ඡන්දේ පාවිච්චි කරන්නේ නැහැ. ඡන්දේ දීලා තමයි කරගත්තේ කියලා. හැබැයි ඕකද හොඳම සුදුසුකම? ඕකද සුදුසුම තීරණය? නෑ මම යෝජනා කරනවා ඔබට මෙහෙම. ඡන්දය නොදී ඉන්න එක, ඡන්දය දීමේ වැළකීම ඔබ සාපේක්ෂව කැමති නැති කෙනා ඡන්දයෙන් පත් කිරීමට දායක වීමක්. ඒ හින්දා මම ඔබට යෝජනා කරනවා සුදුසුම දේ සාපේක්ෂව හොඳ කෙනාට ඡන්දය දෙන්න. නැත්නම් ඔබට වැඩ කරන කෙනා පත් කරන්න. ඒ විතරක් නෙමෙයි ඔබට වැඩ කරන කෙනා පත් කරා නම් ඒ පත් කරන කෙනා රටට වැඩ කරනවා කියන තැනට සහතික වෙලා පත් කරගමු. එහෙනම් ස්තුතියි අපි මෙතනට කතා කරමු. Hiranya, Pathum said something very important. Let me say it in Sinhala. Apekshakaya. Abi වචනේ ගත්තොත් අපේ කෙනා අපි තමයි පත් කරන්නේ. He used some beautiful words to explain how the candidacy of an election is so much important. But we never remember the fact that we should vote. The voting right is something that we should exercise. Otherwise, we will be indirectly selecting a person who is not the favorite among us, who is not the favorite among the nation. Will it help our cause? Will it help our future if we don't vote? So make sure that you always go to the place that you have to vote and give your vote to the person, or else make sure you're not neglecting the voting right. Because at the end of the day, if it does not count, maybe someone might use it as a way of giving vote to someone else. There are so many issues that happened in our previous years. Let's make sure it won't happen again. Hiranya? ඔව් ඇත්තටම ලහන් මේ අතීතයේ සිද්ධ වෙච්ච දේවල් එහෙම නැත්නම් අතීතයේ අපි උගත් පාඩම් වලින් වර්තමානයේ සහ අනාගතයේ ගොඩනගා ගනිද්දී පැතුම් අපි මේ මාතෘකාවට අරාගත්ත ආරම්භයත් එක්ක ඔබට බොහොම පැහැදිලි ඇති. සමහර වෙලාවකට අපි ඔබ සියලු දෙනාම කනස්සල්ලයට පත් වෙනවා ඇති අපි ලබා දුන්න ඡන්දයක් ගැන. මොකද අපි ලබා දෙච්ච අපි ඡන්දය ලබා දුන්නේ ඒ අපේක්ෂකයා සමහර විට අර පැතුම් කියපු විදිහටම අපි මුලින් දැක්ක කෙනා නොවේ වෙන්නට පුළුවන්. ඒ අදාළ බලතල වලට ගියාම ඔහුත් වෙනස් වෙන්නට පුළුවන්. හැබැයි අපි ඊළඟ වටේදී අපේ ඡන්දය භාවිතා නොකර සිටීම, අපේ මූලික මිනිස් අයිතිවාසිකමක් වෙන ඡන්දය කියන එක භාවිතා නොකර සිටීම තුළ සමහර විට ඊටත් වැඩිය අපි බලාපොරොත්තු නොවන අපේක්ෂකෙක් පත් වුණොත් අපිටත් එතනින් නැවත වරක් අපි බලාපොරොත්තු නොවන දෙයක් තමයි සිද්ධ වෙන්නේ. නිසා ඔබේ ඡන්ද අයිතියේ වටිනාකම, ඒ තුල ඔබට තියෙන වටිනාකම අනිවාර්යෙන්ම ඡන්ද දායකයින් විදිහට අපි අවබෝධ කරගත යුතුයි. අපේ ඊළඟ කතිකයා සූදානමින් ඔහු කංචන මදනායක.
අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය ගැන කතා කරද්දී එහා ඈඳෙන වචනයකින්ම මම මගේ කතාව පටන් ගන්නම්. පැතුම් කිව්වා වගේ සර්වජන ඡන්ද බලය ගැන අපි මුලින්ම කතා කරමු. රටක සුදුසුකම් සැපිරූ සියලුම පුරවැසියන්ට ජාතිය, ආගම, භාෂාව, වර්ගය, කුලය, ස්ත්‍රී පුරුෂ භාවය ආදී සියලු කාරණා වලින් වියුක්තව රටක පාලන තන්ත්‍රයට හවුල් වීමට ඇති හැකියාව අපි සර්වජන ඡන්ද බලය කියලා හඳුන්වනවා. 1931 අවුරුද්දේ ඩොනමෝර ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයෙන් යෝජනා අනුව සර්වජන ඡන්ද බලය ලංකාවට අරගෙන එද්දී ඒත් එක්කලා අපිට විශාල ත්‍යාගයක් හම්බෙනවා. ඒ තමයි ප්‍රජාතන්ත්‍රවාදය. ඒ කියන්නේ රටේ පාලනයට සුදුසුයි සලකන නියෝජිතයින් ආණ්ඩුව තෝරා පත් කර ගැනීමේ වරමක් රටක මහජනතාවට ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි, Taman අකමැති ආණ්ඩු නිරපා හරින්න බලයකුත් ජනතාවට ලබා දෙනවා. අන්න එතනදී ප්‍රජාතන්ත්‍රවාදය ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම ඒ අයිතිය සර්වජන ඡන්ද බලයෙන් ශ්‍රී ලංකාවට ලබා දෙද්දී දේශපාලඥයින් ජනතාව මත යැපෙන්නන් වන අතර රටක අයිතිකරුවන් මහ ජනතාව වේ කියලා ප්‍රකාශයක් නිකුත් වෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙවෙයි. හැබැයි සර්වජන ඡන්ද බලය ලබා දීලා දශක 9කට ආසන්න වෙද්දී කඩා වැටෙන ආර්ථිකයක් තියෙන ගිලෙන නැවක් වෙන ශ්‍රී ලංකාවේ අයිතිකාරයන් දේශපාලඥයන් බවට පත් වෙද්දී රටක මහ ජනතාව දේශපාලඥයින් මත යැපෙන්නන් බවට පත් වෙලා රටේ දේශපාලඥයෝ ටික රටේ සම්පත් ටික හූරගෙන කද්දී මහ ජනතාවගේ සල්ලි වලින් අසීමාන්තිකව අවභාවිත කරලා සුරසැප විඳිද්දී ඒ විතරක් නෙවෙයි, අනිත් පැත්තෙන් කන්න වේලක් නැතුව සල්ලි හොයාගන්න බැරුව මිනිස්සු හාමතේ දුක් විඳින රටක ඉඳගෙන තමයි අපි අද වෙද්දී අපේක්ෂත්වය සහ ඡන්ද අයිතිය ගැන කතා කරන්නේ. එදා මෙදා තුර ඉතිහාසයේ ලංකාවේ මහමැතිවරණ පළාත් පාලන මැතිවරණ දිහා හැරිලා බලද්දී ඔබ මම දැක්කා තමන්ගේ තරුගුණය ඒ විතරක් නෙවෙයි ප්‍රසිද්ධකම ප්‍රසාදී බව භාවිතා කරලා රටේ පාලන තන්ත්‍රයට තේරීපත් වෙච්ච පිරිස ගැන. හැබැයි ඔබ කල්පනා කරලා බැලුවද ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව අල්ප මාත්‍ර දැනුමක් හෝ උන්ට තිබුණද? ඒ විතරක් නෙවෙයි, දේශපාලනය, රාජ්‍ය පාලනය පිළිබඳ කිසිදු මූලික දැනුමක් නැති පිරිසක් අපේක්ෂකතාවයට ලබා දීම සිදු කරා. ඒ හරහා අපේ ඡන්දය ලබා දීමේ අයිතිය අපි නැති කරගත්තා. ඒ වගේම එවැනි පුද්ගලයන් ඔබ වෙනුවෙන් කතා කරන්නේ කොහොමද? ඔවුන්ට පාලන තන්ත්‍රය පිළිබඳ අවබෝධයක් නැතිකොට, ඔවුන්ට රටේ දේශපාලනයේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ මූලික අදහසක් නැතිකොට ඔවුන් කොහොමද ඔබ වෙනුවෙන් පෙනී සිටින නියෝජිතයෙක් බවට පත් වෙන්නේ? ඒ නිසා අපි ආරාධනා කරනවා අපේක්ෂකතාවය ලබා දෙද්දී රටේ සියලුම පක්ෂවලට ඒ අපේක්ෂකතාවයේ නිසි සුදුසුකම් යටතේ ඒ සුදුසුකම් සැපිරූ පුරවැසියන්ට පමණක් ලබා දෙන්න කියලා. ඒ වගේම ආරාධනා කරන්න කැමති එළඹෙන පුංචි ඡන්දය ඇත්තටම පුංචි ඡන්දයක් නෙවෙයි. ඔබ ඔබේ ඡන්දය හරියට හරි පුද්ගලයා ඉදිරියේ හරි සලකුණක් විදියට සටහන් කරන්න. එවිට ඔබට හැකියාව ලැබේ ඔබේ අයිතිය ඔබ වෙනුවෙන් විතරක් නෙවෙයි රට වෙනුවෙනුත් නිසි ආකාරයෙන් භාවිතා කරන්න. ස්තුතියි. ඔබ වෙනුවෙන් පමණක් නෙවෙයි රට වෙනුවෙන් ඔබේ වගකීම ඉෂ්ට කරන්න ඔබට අවස්ථාව ලැබිලා තියෙනවා. ඒ අවස්ථාව තුළ ඔබ නිසි ලෙස, නිසි නුවණින්, නිසි සිහිබුද්ධයෙන් ඔබේ ඡන්දය භාවිතා කළොත් කංචන කියපු විදිහට ඔබේ අයිතිය සුරකිනවා වගේම ඔබ රට වෙනුවෙන් දැරිය යුතු යුතුයකම වගකීම නොපිරිහිලා ඉෂ්ට සිද්ධ වෙනවා. හැබැයි ඔබ තෝරගන්න එහෙම නැත්නම් ඔබේ මනාපය පළ කරනේ අපේක්ෂකයා රටේ පාලන තන්ත්‍රය පිළිබඳව, රටේ දේශපාලනය පිළිබඳව, මේ රටේ පවතින ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගැන දැනුවත්භාවයකින් යුතු එහෙමත් නැත්නම් ඔහුට අවශ්‍ය දේශපාලන වටපිටාව තියෙන පුද්ගලයෙක්ද කියන එක ඔබ දෙවරක් තුන්වරක් නෙවෙයි ඊට වැඩි වාර ගණනක් අනිවාර්යයෙන්ම සිහිපත් කරගත යුතුමයි කියන එක කංචනගේ කතාවෙන් අපිට බොහෝ සෙයින් පැහැදිලි වුණා. බොහොම ස්තුතියි කංචන. Yes, thank you very much, Kanchana, because like he mentioned, even though we wanted to vote someone, even though we wanted to say, yes, this is the person that I'm giving my vote to, is the political parties ready to give the candidacy to someone who's qualified? That's the question. Are they qualified enough? Do they have the basic knowledge about our country or the constitution or the rules and regulations in our country? Because we have seen so many stars, like Kanchana mentioned, coming into political parties and trying to differentiate or diversify this whole arena. But that's not the question. It's not about how we diversify Sri Lanka, but build Sri Lanka for a better place by using our vote. That's a question for the political parties as well, because it's not only with the people who vote, but with the people who select the candidates. So remember that as your prime objective for this election itself, so that we can make sure every person in our country will be able to have a better life
in our small country, I would say. This is not just a country, but an island full of so many important things. So without taking more time, let's go for our next speaker, which is Osura Bindula. සුදු මහත්තයා අපිට ෆුඩ් සයිකලයක් නේ තියෙන්නේ. මේ පාර අපි කාර් එකක් ගන්න ටීක් ලකුණට ඡන්දෙ දෙමු. ෆුඩ් සයිකලෙන් කාර් එකට යන්න ඡන්දෙ දීපු සුදු මහත්තයාටයි සුදු නෝනටයි අද වෙද්දි කැඳක් නැති වුණා නේද? ලංකාවේ හැම ඡන්දයකටම කලින් අපි හරි ලස්සන වෙළඳ දැන්වීම් කිහිපයක් දකිනවා. ඒ වෙළඳ දැන්වීම් වල විශේෂත්වය තමයි මොන අපේක්ෂකයාගේ වෙළඳ දැන්වීමක් වුණත් ඒකෙන් හරි ලස්සනට මිනිස්සුන්ට ඒ වෙලාවේ තියෙන ප්‍රශ්න ටික නියෝජනය කරනවා. ඒ ප්‍රශ්න වලට දෙන විසඳුම හරි ලස්සනට පෙන්නනවා. මේකෙන් අපි මොකද්ද තේරුම් ගන්නේ? අපිට ඡන්දෙන් පස්සේ ඔය එක ප්‍රශ්නයකට හරි උත්තර හම්බෙනවද? නෑ. මේ රටේ ඡන්ද අපේක්ෂකයෝ හැමදාම කරේ අපේ ප්‍රශ්න වලින් ඔබේ ප්‍රශ්න වලින් ප්‍රයෝජන ගන්න එක. ඒ ප්‍රශ්න ටික හැම අවුරුදු 5කට 6කටම සැරයක් විකුණගෙන කාලා ඒ ප්‍රශ්න වලින් ජීවත් වෙච්ච එක. හැබැයි එතන වැරදි අපේක්ෂකයාද ඔබද? මේ වැඩසටහන ඡන්ද අපේක්ෂකයෝ බලලා හැදෙයි කියලා මම පෞද්ගලිකව විශ්වාස කරන්නේ නැහැ. මට හදන්න ඕනේ ඔබව. මේ වැඩසටහන ඔබ බලන්න. ඔබ හිතලා බලන්න. ඔබේ ප්‍රශ්නයට විසඳුම දීපු අපේක්ෂකයෙක්ටද ඔබ ඊට පස්සේ ඡන්දෙ දුන්නේ කියලා. නෑ. ඔබ එහෙම කරේ නෑ. ඇයි? ඔබ හැමතිස්සෙම බැලුවේ මගේ පුතාට රස්සාව දෙන්නේ කවුද කියලා. එහෙම නැත්නම් ඡන්දෙ කිට්ටුනහම මට වැඩිම ප්‍රතිලාභ දෙන්නේ කවුද කියලා. හැබැයි අර වෙළඳ දැන්වීම තිබ්බ ඔබේ ප්‍රශ්නෙට පිළිතුරු දුන්නද කියලා ඡන්දෙන් පස්සේ ඔබේ අපේක්ෂකයාගෙන් අහුවද? නෑ. මීට සති දෙකකට කලින් ලංකාවේ උසස් පෙළ ලියන ළමයින්ට කරන්ට් දෙන්න බැරි වෙච්ච රටක ඡන්දේ ලං වෙද්දි මුළු රටටම කරන්ට් හම්බෙනව නේද? හොඳට මතක තියාගන්න ඡන්දෙන් පස්සේ සමහර විට නොරොච්චෝලේ එක ජනරයන්ත්‍රයක් හදිස්සියෙම අක්‍රිය වෙන්න පුළුවන්. එහෙම රටක අපි ලංකාවේ ඉන්නේ. මතකද මීට අවුරුද්දකට කලින් හැමෝම එකතු වෙලා අරගලයක් කළා. ඒක තමයි මම ලංකාවේ මිනිස්සුන්ගේ එකමුතුව දැක්ක හොඳම වෙලාව. ඒ වෙලාවේ ඔබට ජාතිවාදී ප්‍රශ්න තිබුණේ නැහැ. පක්ෂපාත ભેද තිබුණේ නැහැ. හැබැයි තම මාසිකින් විතර අපිට අරගලයේ වසරක සැමරුම සමරන්න පුළුවන්. ඒ වෙද්දි ඔබ හිතලා බලන්න. දැන් ආපහු ජාතිවාදේ පොඩ හිතට ඇවිත් නැද්ද? දෙමළෙන් ජාතික ගී ඇහෙද්දි චුට්ටක් හිතට අමාරු නැද්ද? එතනිනුත් එහාට ගිහිල්ලා දැන් ආපහු පාට වලට බෙදිලා Facebook එකේ TV එකේ ඔබට කෑ ගහන්න හිතිලා නැද්ද? මේ ගැන ඇමරිකාවේ හරි ලස්සන ස්ටෑන්ඩ් අප් කමීඩියන් කෙනෙක් ප්‍රහසන ශිල්පියෙක් ඉන්නවා ට්‍රෙවර් නෝවා කියලා. ට්‍රෙවර් නෝවා කියනවා එක තමන්ගේ ප්‍රහසන වැඩසටහනකදී ලෝකෙ මිනිස්සු හරි පුදුමයිලු. මේ මිනිස්සු ලෝකෙ චිත්‍රපටි හදද්දී ලෝකෙට ඒලියන් ඇටැක්ස් එනවනේ. අන්න ඒ වෙලාවට හැමෝම එකතු වෙනවා. ජාතිවාද පැත්තක තියලා වෙන ප්‍රශ්න පැත්තක තියලා හැමෝම එකතු වෙනවා. ඊට පස්සේ ඒලියන්ස් පරද්දනවා. පරද්දලා ඊට පස්සේ let's get back to the racism. ආපහු අපි ජාතිවාදයට යමු. දැන් අපිටත් ඒක නෙමෙයිද වෙලා තියෙන්නේ. පොදුවේ මිනිස්සු එකතු වුණා එක අරමුණකට. හැබැයි දැන් ආපහු ඕක අමතක වෙලා. ඒ අමතක වීම කරගන්න එපා. මොකද එහෙම වුණොත් හැමදාමත් සුදු මහත්තයාට වෙන්නේ කාර් එකක් ඉල්ල වෙන්න. හැබැයි සුදු මහත්තයෝ මේ පාර කාර් එකක් ඉල්ලන්න එපා. රටේ කාර් එකක් හදන්න පුළුවන් අපේක්ෂකයෙක්ට ඡන්දය දෙන්න. Thank you very much, Asura, for bringing the story of Sudu Mahathya. It was quite nice because we have seen that, we have witnessed it. We Sri Lankans have seen how we wanted advantage from the political parties and we go and give the vote for someone who's absolutely someone else, who haven't done anything to your country, who haven't done anything to your society or at least not even your village. That's the whole issue. We do not see beyond that. We do not look into this. We always say we have to think out of the box, but we never do that. Before giving the vote, make sure you take the advantage of making the country, like Osura mentioned. It's better to have a good or a country that we can live rather than a country where we have so many employees without any advantage in the country. What's the point of having a country like that? So, before giving the vote this time, make sure you give the vote for a person who will give something to your society, your village, and also for a whole lot of people, not just yourself. අනිවාර්යෙන්ම ලහන් මෙතන අපි
අපේක්ෂකයෝ පැත්තකින් තියලා අපි ඡන්දදායකයෝ වෙන අපි ගැන කතා කරමු. එහෙම තමයි ඔසුර කතාව පටන් ගත්තේ. මොකද ඔසුරට විතරක් නෙවෙයි මේ කතාව අහගෙන හිටපු මට ඔබ සියලු දෙනාටම අවසානයේදී හිතෙන්න ඇති ඇත්ත මේ තමයි නේද ඇත්ත කතාව කියලා. අපි ඡන්දදායකයෝ විදිහට අපේක්ෂකයෙක් තෝරගන්නේ මොන කරුණු පාදක කරගෙන. මේ රටේ පොදු කුලකයේ සිවිල් පුරවැසියන් විදිහට ජීවත් වෙන අපි අවසානයේදී අපේක්ෂකයෙක්ගෙන් බලාපොරොත්තු වෙන්නේ මොනවද කියන කාරණා ටික ඔසුර බොහොම පැහැදිලිව අපිට කියලා දුන්නා. අපේ ප්‍රශ්න ටික මාකට් කරලා ඔවුන්ගේ මාකටිං කැම්පේන් එක අපේක්ෂකයන්ගේ මාකටිං කැම්පේන් එක කරගෙන අපේ ප්‍රශ්න විකුණගෙන කාලා ඔවුන්ගේ බඩ සරි කරගන්න අපේක්ෂකයෝ ටිකක් නෙමෙයි රටට අවශ්‍ය වෙන්නේ. අපේ රටේ සම්පත් වලින් අපේ රට දියුණු කරන්න නව නිර්මාණ කරන්න මේ රට තවත් එක අඩියක් හරි ඉස්සරහට අරගෙන යන්නට පුළුවන් අපේක්ෂකයන් කියන දේ අපි නැවත ඡන්දයක් අත ළඟ තියාගෙන සිහිපත් කරගත යුතුමයි. අපි කෙටි විරාමයකට යනවා. විරාමයෙන් අනතුරුව නැවත වරක් සීතල ඊතල වැඩසටහනින් හම් වෙන බලාපොරොත්තු. You're back with Charana TV Seethala Eethala. So we were discussing about candidacy and voting rights. We are done with 3 speakers and 3 more to go. So our next speaker is Ravi Nuwarapaksha. ශ්‍රී ලංකා ජනරජයේ පරමාධිපත්‍ය බලය පිහිටලා තියෙන්නේ ජනතාව සතුව. ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 3 වන ව්‍යවස්ථාවෙන් මේ බව කියලා තියෙනවා. ඒ කියන පරමාධිපත්‍ය බලය අපි කොහොමද ක්‍රියාත්මක කරවන්නේ? ඒ ක්‍රියාත්මක කරන යාන්ත්‍රණය තුල තමයි ඡන්ද බලය කියන එක තියෙන්නේ. ඡන්ද බලය කියන්නේ සරලවම ඔබේ කැමැත්ත. ඔබේ කැමැත්ත ඔබ ක්‍රියාත්මක කරවන්නේ. නැත්නම් ඔබේ කැමැත්තට අදාළ අපේක්ෂකයන් තෝරාපත් කර දෙන ක්‍රමවේදයට අපි කියනවා මැතිවරණය කියලා. දැන් ඔබ ඇවිත් ඉන්නේ ඒ මැතිවරණයක් ඉදිරියේ. මැතිවරණයක් ඇතුළත අපේක්ෂකත්වය කියන වචනය නිරන්තරයෙන් අපි කතා බහට ලක් කරනවා. ඔබ කියනවා ඔබේ අපේක්ෂකයින්ට ඡන්දය ලබා දෙද්දී මම ඡන්දය ලබා දෙන්න ඕනේ හොඳම අපේක්ෂකයාට. නැත්තම් මගේ යාළුවෙක් ඉල්ලනවා ගමෙන් යාළුවට මම ඡන්දය ලබා දෙන්න ඕනේ. මේ අපේක්ෂකයින් තේරීපත් වීමෙන් අනතුරුව රජය සම්බන්ධයෙන් තීරණ ලබා ගැනීමක් කරන්නේ ඔවුන් විසින්. ඒ තීරණ තමයි හෙට ඔබ රුපියල් 100ක් වියදම් කරලා ගන්න ආහාරය මොකක්ද? හෙට ඔබේ ශ්‍රමපෑයක වටිනාකම කීයද? හෙට ඔබ හෙට ඔබ යන වාහනේ තීරණය කරන්නේ සරලවම කිව්වොත් මේ අපේක්ෂකයින් තේරීපත් වුණායින් පසුව ගනු ලබන තීරණ වලින්. ඒ තීරණය ඔබ කෙතරම් ආත්මාර්ථකාමීව ගන්නවාද කියන කාරණය මත හෙට දවස ඔබේ දවස තීරණය වෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් ඔබ රෝහලට ගිහිල්ලා ඔබට බෙහෙත් ගන්න පුළුවන් වෙනවාද? ඔබේ දරුවා අධ්‍යාපනය ලබන පාසල කුමක්ද? ඔබේ දරුවාට යහපත් අධ්‍යාපනයක් ලබා ගන්න පුළුවන් වෙනවාද කියන කාරණා සියල්ල තීරණය වෙන්නේ ඒ ඔබට හම්බෙලා තියෙන පරමාධිපත්‍ය බලය ක්‍රියාත්මක කරන ඡන්දයෙන්. දැන් අපි ආපස්සට හැරිලා බැලුවොත් එහෙම ඔබේ දරුවාගේ රැකියාව ලබා ගැනීම සඳහා ඔබ ලබා දුන්නු ඡන්දයම තමයි ඔබව දවසේ වැඩි කාලයක් අඳුරේ තියලා විදුලි බලය සිඳලන්න කටයුතු කරේ. ඒ විතරක් නෙවෙයි ඔබේ දරුවා පාසලට යද්දී තෙල් පෝලිම් නිර්මාණය කරලා තෙල් නැතිව ඔබේ දරුවාව බස් රථයේ පාපුවරුවේ ගෙනිච්චෙත් ඔබ ලබා දුන්නු ඔය කියන කැමැත්තම තමයි. දැන් මම ඔබෙන් අහනවා ඔබ ලබා දුන්නු කැමැත්ත දැන් ඔබේ අකමැත්ත බවට පරිවර්තනය වෙලා නැද්ද? ඔව්. එහෙම පරිවර්තනය වෙලා තියෙනවා. ඒක මනුෂ්‍ය ස්වභාවය. කාලින් කාලයට වෙනස් කැමැති අකමැති දේවල් තියෙන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඒ කැමැති අකමැති දේවල් තීරණය කිරීමට ඔබට ලබා දුන්නු ඡන්ද බලය නිසා රටක ඉදිරිය සහ රටක අනාගතයේ තීරණය වෙන හින්දා. දැන් අපි අරන් බැලුවොත් ශ්‍රී ලංකාව කියන රාජ්‍ය කොයිතාක් දුරකට ඉදිරියට ගිහිල්ලාද ඔබ ලබා දුන්නු ඡන්දයෙන් කියන එක දැන් ඔබට තේරිලා ඇති. මේ වෙලාවේ ඔබට තියෙනවා සුවිශේෂී වගකීමක්. ඒ තමයි රටේ අනාගතයට වඩා ඔබ ආත්මාර්ථකාමී වෙලා ඔබේ අනාගතය ගැන හිතන්න ගන්න. මොකද මම එහෙම කියන්නේ? ඔබේ දරුවාව හෙට පාසල් යවන්න සුරක්ෂිත සමාජයක්, අපරාධ අඩු සමාජයක් නිර්මාණය වෙනවාද කියන එක ඔබ හිතන්න ගන්න. ඔබට ඔබේ ශ්‍රමපෑයක වටිනාකම කොච්චරයිද කියන කාරණය ඔබ හිතන්න ගන්න. ඒ විතරක් නෙවෙයි යහපත් අනාගතයක යහපත් අධ්‍යාපන ක්‍රමයක් නිර්මාණය වෙයිද කියන එක ඔබ හිතන්න ගන්න. ඔබ ආත්මාර්ථකාමී වෙන්න. ඒ ආත්මාර්ථකාමීත්වයේ යහපත් එකක් නිර්මාණය කරයි. මොකද
තමන්ගේ යාළුවා ඉල්ලන ඡන්දයට ලබා දීමට වඩා තමන්ගේ දරුවාගේ අනාගතේ මම හිතන්නේ හෙට ඔබට වැදගත් වෙන නිසා. ස්තුතියි. Thank you very much, Raveen, for showing that we had so many problems and we still have those problems. But people are not seeing that. Few minutes ago, we were discussing how there were no electricity while doing A-levels. And with the elections coming up, they have decided yet to give all the power back to the people. Power is with people, but unfortunately, we don't realize it. But we should realize that actually, the power was always with people, and we should make sure that this power remains with the people. That's why we have given a right to vote. We have given an election to decide which candidate should go forward, which candidate should work for us. We don't work for them, but they work for us. That's how it should be. That's how it should have been. But unfortunately, we decide on something else, like Raveen said. We decide whether our friend should go to the parliament or somewhere else, or else maybe your neighbor, someone else that you know who's close to you should go there. Unfortunately, your own friend will make sure that you'll be remaining in a house where there is no electricity, where there is no food, where there is no any vehicle to travel. That's how we have faced problems in Sri Lanka. Let's make sure that we face those problems together. And let's make sure this election will be a proper election, that you select the candidate that is suitable for us. අනිවාර්යයෙන්ම. මොකද අපි සීතල ඊතල වැඩසටහන පුරාවටම ලහන්නේ පරාර්ථකාමීත්වය කියන වචනය ගැන කතා කරන්නේ අපි ගැන හිතන්නේ නැතුව. එහෙම නැත්නම් අපි අපිව උපමා කරලා පොදුවේ රට ගැන හිතමු. අපි රටේ ප්‍රශ්නයි කතා කරන්නේ. හැබැයි අද මේ මාතෘකාවත් එක්ක රවින් අපිව අරගෙන යනවා වෙන දිශානතියකට. අපි පොඩ්ඩක් මේ ඡන්දයේදී අපි ඡන්දය භාවිතා කරන තැනදී ආත්මාර්ථකාමී වෙමු. ඔබ ආත්මාර්ථකාමීව තීරණය කරන්න. එවිට පරාර්ථකාමීව රටේ සුබ සිද්ධිය හෙට දවසේදී අනිවාර්යයෙන්ම උදා වෙයි. අපේ මීලක කතිකයත් එක්ක අපි මේ මාතෘකාව ඉදිරියට යමු. මේ පුබුදු කෞශල්‍ය. ශ්‍රී ලංකාවට නිදහස ලැබිලා අවුරුදු 75ක් ගිය තැන අපි මේ මුණ දෙන 2023 කියන්නේ ශ්‍රී ලංකාවේ තීරණාත්මක අවුරුද්දක් බවට පරිවර්තනය වෙනවා. අපේක්ෂකත්වයේ හා ඡන්දයිතිය කියන නැවත අපි ප්‍රශ්න කරන්න වෙනවා. හරි, මම කියන්නම් අවුරුදු 75ක් තිස්සේ අපේ රටේ පාලකයෝ කොහොමද අපේ ඡන්දයිතිය හොරකම් කරේ කියලා. අපේ ආච්චිලාගේ සීයලාගේ පරම්පරාවේ ඡන්දයිතිය බුද්ධ ශාසනය බේරගන්න, සිංහල ජාතිය බේරගන්න, ශ්‍රී ලංකාව තමයි ලෝකේ උතුම්ම රට කියලා. ඒ මිනිස්සු අපේ ආච්චිලාගේ සීයලාගේ පරම්පරාවේ ඡන්ද ටික රොගම් කරා. අපේ අම්මලාගේ තාත්තලාගේ පරම්පරාවේ ඡන්ද ටික ඔයාගේ දුවට පුතාට මම රස්සාවක් දෙන්න, ඔයාට ඉඩම් කෑල්ලක් දෙන්න, ලැට් පෝච්චියක් දෙන්න, ටකරන් කෑල්ලක් දෙන්නම් කියලා. මේ අමන පාදඩ පාලකයෝ අපේ අම්මලා තාත්තලාගේ ඡන්ද ටික හරි අපූර්වට හොරගම් කරා. ඒ විතරක් නෙවෙයි සහෝදරවරුනි. උතුරේ ජීවත් වෙන්නේ දෙමළාය, දකුණේ ජීවත් වෙන්නේ සිංහලයාය. තවත් තම්බින්නේ කියලා. අපි වර්ගවාදීව කොටවලා මේ පාදඩ පාලකයෝ අපේ ඡන්ද ටික හොරකම් කරා. ඒ විතරක් නෙවෙයි මගේ මිත්‍රවරුනි. 13 වෙනි සංශෝධනය හරහා ලංකාව දෙකඩ වෙනවායි. MCC ගිවිසුම හරහා ලංකාව හරහා කොරිඩෝවක් නිර්මාණය කළා. වේදිකාවල බිරිහන් දීලා යටිගිරියෙන් කෑ ගහලා මේ පාදඩ පාලකයෝ අපේ ඡන්ද ටිකන් හොරකම් කරා. ඡන්ද කාලේට මාකටිං ඒජන්සිය ඇතුලේ යහ පාලනය වැඩ කරන විරුවා, රට රකින්න විරුවා, ඒ විතරක් නෙවෙයි ආසියාවේ ආශ්චර්ය පොළවෙන් මතුවන මිනිස්සු කියලා ලස්සන ස්ලෝගන් ටික හදලා, ලස්සන ඇඩ්වර්ටයිස්මන්ට් කැම්පේන් හදලා, ලොකු විශාල ප්‍රමාණයේ කටවුට් ටික කාලා මගේ මිත්‍රවරුනි මේ අම්මන පාදඩ පාලකයෝ අපේ ඡන්ද ටික හොරකම් කරා. ඇයි එහෙනම් මම මේ කියන්නේ අපිට මේ වටිනා ඡන්දය ගොඩක් වටිනවා කියලා. සරල උදාහරණයක් කියනවා. මම හෙට උදේට කන්නේ සම්බෝලයි බතුයිද එහෙම නැත්නම් ලුණුයි බතුයිද? මම නිදියන්නේ පැදුරද ඩබල් ලේයර්ද ත්‍රිබල් ලේයර්ද මෙට් එකද කියලා තීරණය කරන්නේ. මං ගෑල්ලම එක්ක යාළු වෙනවද? ඒ ගෑල්ලම මැරි කරනවද? මං හදන්නේ ළමයි එක්කෙනෙක්ද දෙන්නෙක්ද තුන්දෙනෙක්ද කියලා තීරණය කරන්නේ මගේ මිත්‍රවරුනි. මෙන්න මේ ඡන්දේ විතර. ඒ විතරක්ම නෙවෙයි මං හෙට ජීවත් වෙනවද නැත්නම් ලංකාවෙන් එළියට යනවද කියලා තීරණය කරන්නේ මෙන්න මේ ඡන්දේ නිසා. එහෙනම් තරුණයෙක් විදිහට මම මේ වෙලාවේ මොකක්ද කියන්නේ? මන් දන්නවා මේ දවස්වල රැට විස්කි බ්‍රැන්ඩි බෙබි මේ රටේ අමන පාලකයෝ මේ ඡන්දේ කල් දාන්න අපිට 2023 වර්ෂයේ වැදගත්ව තීරණාත්මක ඡන්දේ කල් දාන්න බොහෝ මාලිගා කුමන්ත්‍රණ කරමින් ඉන්නවා. එහෙනම් අපි මොකක්ද කියන්නේ? හිතන්නකෝ 30 වසරක යුද්ධයක් තියෙද්දි උතුරෙන් දකුණට ක්ලේමෝ ගහද්දි දකුණෙන් උතුරට මල්ටි බැරල් මෝටාර් ගහද්දි මේ රටේ මහමැතිවරණ තිබ්බේ නැද්ද? ජනාධිපතිවරණ තිබ්බේ නැද්ද? හරි. අපි ලෝක මට්ටමට යන්කෝ පලස්තීන ඇෆ්ගනිස්තානයේ වගේ දැඩි ආර්ථික අර්බුද රටවල දැඩි යුදමය ප්‍රශ්න තියෙන රට දැඩි දේශපාලන
ප්‍රශ්න තියෙන රටවල ඒ රටවල පාලකයන්ට පුළුවන් වුණා යම් කිසි මට්ටමින් දේශපාලනික ස්ථාවර බවක් ඇති කරන්න. හරි. මන් දන්නවා. එහෙනම් දැන් අපි හැමෝම දන්නවා තොටිල්ල හෙල්ලිලා තියෙන්නේ. මේ හෙල්ලිලා තියෙන තොටිල්ල ගලවලා බීමට දාන එක අපේ සීයලා ආච්චිලාගේ පරම්පරාවට බැරි වුණා. අපේ අම්මලා තාත්තලාගේ පරම්පරාවට බැරුණා. හැබැයි තරුණයෙක් විදියට කෑ ගහලා කියන්නේ අපිට පුළුවන් විදියට මේ තොටිල්ල අපි ගලවලා බීමට දානවා. අපේ රටේ තරුණයින් කොයිතරම්නම් වේදනාවකින් කොයිතරම්නම් ගැටලු ගොඩක් මැද ජීවත් වෙනවද කියන එක ඔබට පැහැදිලි. ඒ තරුණයින්ගේ හඬේ තියෙන ජවයට ඒ තරුණයින්ගේ නායකත්වයට නිසි වටිනාකමක් ඔවුන්ගේ ඡන්දයට තියෙන ඒ නිසි වටිනාකමක් ආදරණීය පාලකයනි ඔබට ලබා දෙන්න පුළුවන්ද? මේ ලැබිලා තියෙන ඒ අවස්ථාවෙන් හොඳම ප්‍රයෝජනය ගන්න. මොකද අපේ රටේ තරුණයින්ට ශක්තිය තියෙනවා, ඔවුන්ට වීරිය තියෙනවා රට වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න. හැබැයි ඔවුන්ට ඒ සඳහා අවස්ථාවයි රට ඇතුලේ මරලා දාලා තියෙන්නේ. Looking at all these 6 speakers, or 5 actually, we have one more. Thinking about them, we saw how frustrated they were, how they need this election so badly. But like Pubudu said, there are people who's trying to make sure this election won't happen. But I don't think there is a chance, because Sri Lanka is not the only country in this world map. There are so many countries worldwide which will make sure, we hope will make sure that this election will be there in Sri Lanka, so that we can decide and come forward to select the proper candidate to run this country more and more to a future, for a better future. And also, if we look at what Pupudu said, we have seen how these political campaigns, political parties take their way. Like as an example, he mentioned how his grandmother was promised certain things, and how his father and mother was promised certain things. And now our generation is promised certain things like maybe free Wi-Fi or something new that can be capturing the young generation to think, oh yes, I should vote him. I should vote this person. Maybe he will give me Wi-Fi, or maybe he'll give me, let's say, a nightlife, or maybe a slice of pizza for around $700. That's the dream. Is it the dream? Is it our dream? That's the question. You ask yourself, is it our dream? Should we work for a maybe one-day meal, or should we work for a future where we have a meal for a concessionary amount, where everyone can gather and have a proper meal together? That's how life works. So to talk more about this topic, candidacy and voting rights, this is our next speaker and the final speaker, Charana Fonseca. මේ දවස්වල කාර්යබහුලම කට්ටිය කවුද? දේශපාලඥයෝ. මේ බලන්න මේ දවස්වල ගමේ නගරේ අසක් මුලක් නැර දේශපාලන රැලි තියෙනවා. පක්ෂපාතීන් කොඩි දානවා. හරියට ලස්සනට අස් කරලා දානවා. ස්පුරු ටික තියෙනවා. ගෙවල් වලට යනවා. හාල් ටිකක් දෙනවා. පොත් ටිකක් දෙනවා. තනිකර දේශපාලන සැන්ට පප්පල වෙලා තමයි මේ දවස් ටික කට්ටිය ඉන්නේ. මම කියන්නේ මෙන්න මේකයි. තරුණයෝ විදිහට අපි මේ දේශපාලඥයන්ගේ රැලි වලට යාම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒ වගේම දේශපාලඥයා ගෙදෙට්ට ගෙන්න ගන්න එක ප්‍රතික්ෂේප කරලා තියෙනවා. නෑ, රැලි වලට යන්න. දේශපාලනයට ගෙදෙට්ට එන්න දෙන්න. අහන්න ප්‍රශ්න, නැගිටලා කොන්ද කෙලින් කරලා අහන්න ප්‍රශ්න, මෙන්න අපේ ප්‍රශ්න, මේවට විසඳුම් කොහොමද දෙන්නේ කියලා. එතනින් ඉවරයිනේ. හැමදාම කියන්නේ අර ආණ්ඩුවේ මේ ප්‍රශ්න ටික කළේ නෑ, මේ ටික කළේ නෑ, අපිට දෙන්න අපි කරන්නම්. කොහොමද කරන්නේ? මොකද්ද ඔයාගේ විසඳුම? මේ ඡන්ද අයිතිය කියන්නේ භාෂණය හා ප්‍රකාශය තියෙන නිදහස. මේකත් එක්ක සෙල්ලම් කරන්න බෑ. මට එක ෆිල්ම් එකක් කියන්න නිකමට කියන්න දේශපාලඥයෙක්ට අගය කරලා බිහිවෙච්ච ෆිල්ම් එකක්වත් නැහනේ. මම තරුණ කට්ටියට බලන් ඉන්න ගමන් කියන්නේ මේ ඡන්ද අයිතිය එක්ක සෙල්ලම් කරන්න එපා. తాවකාලික ආතල් එකකට යට වෙලා අහු වෙලා ඒගොල්ලන්ගේ ඡන්ද බලය ඒගොල්ලන්ගේ බලය ඒගොල්ලන්ගේ සාක්කුවට දාගන්න ඉත්තෙක් වෙන්න එපා. යන්න දේශපාලන රැලි වලට එන්න කියන ගෙටම කොන්ද කෙලින් තියලා ප්‍රශ්න අහන්න. ඔයා කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ? එච්චරයි. ස්තුතියි. Thank you, Shara, for showing that even though there are people in the society or political parties or candidates, I would say, we should ask the question,
Because we don't ask questions. That's the reason we are going backwards. We just make sure that we just select a person and we just vote for them. At the end of the day, like she mentioned, they would come out of nowhere and they will be very busy during the election time period. I think as an example, if you look at your own village, if you meet your friends or your people in your village, and just check where's your political, the candidate who have been selected. I don't think he's there even for a sickness. I don't think he's there at home even. Because sometimes there was a time period where the candidate was from some other state. He's from another village. And he's there with his family for another vacation. He's coming here just to check on people during the election time. So make sure that this time, at least this time. So first, like Osura and everyone, Pubudu was saying how 75 years we were fighting for this country, and I mean we had freedom, but we never worked or we never looked at this point. At least let's start now. Let's make sure that we at least look to a person or a candidate who can contribute properly, not just to contribute properly to a better Sri Lanka. ඇත්තටම මේ අපි වැඩසටහන ආරම්භයේදීම මම කිව්ව විදිහට ඡන්දය කියන්නේ අපේ අයිතිවාසිකමක්. ඡන්දය භාවිතා කිරීම අපිට තියෙන අයිතියක්. හැබැයි මේ ඡන්දයත් එක්ක අපිට මේ හිමි වෙච්ච වරප්‍රසාදයන් එක්ක අපිට භාෂණයට සහ ප්‍රකාශනයටත් ඒහා සමගාමීව නිදහසක් සහ අවකාශයක් හිමි විය යුතුමයි. අනේ නිසා ඔබේ ඡන්ද දායකත්වය ඔබ ලබා දෙනකොට ඔබට අයිතියක් තියෙනවා. ඔබේ අපේක්ෂකයාගේ ප්‍රශ්න කරන්න. දේශාර අන්න ඒක තමයි අපිට බොහොම පැහැදිලිව කිව්වේ. රටේ තරුණයින් බුද්ධිමත් ඔවුන්ගේ ඡන්දය නිසි ලෙස භාවිතා කරන්න. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය පිළිබඳව. මේ කෙටි විරාමයෙන් අනතුරුව අපි සංවාද වටේදී තවත් කතා කරන්න සූදානම්. You're back with Charana TV Seethala Eethala. So we were discussing about the topic candidacy and voting rights. So this time we have 6 speakers and we are about to start the discussion round. Hiranya, we have questions, right? Of course. ප්‍රශ්න ගොඩයි. අපි අද වැඩසටහන පුරාවටම මේ කතා කරන්නේ බොහොම තාර්කික එහෙම නැත්නම් බොහොම අවධානයෙන් කතා කරන්න ඕන මාතෘකාවක් විශේෂයෙන්ම මේ අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය කියන කාරණාවට එනකොට ඡන්දයක් අත ළඟ තියාගෙන. හැබැයි අපිට මෙතනදී විශේෂයෙන්ම කතා කරන්නටම අවශ්‍ය දෙයක් තමයි මේ ඡන්ද අයිතිය මොන විදිහටද තහවුරු වෙන්නේ කියන එක පිළිබඳව. අපි මේ වචන ටිකක් බැරෑරුම්ව කතා කරාට අපි මේ කතිකයින් 6 දෙනා එක්ක බොහොම සරලව ඔබට තේරෙන සිංහලෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම ඔවුන් දන්න තරමින් මම මේ ප්‍රශ්නේ පැතුම්ට යොමු කරන්න කැමතියි. ඇත්තටම ඡන්ද අයිතිය තහවුරු වෙන්නේ කොහොමද පැතු? ඇත්තටම දැන් මෙහෙමයි. අපිට ඡන්දය තිබුණ පළවෙනින් අපිට අවුරුදු 18ක් වුණ පළවෙනින් අපිට ඡන්ද අයිතිය තිබ්බා කියලා අපිට වැඩක් වෙන්නේ නැහැ. ඡන්ද අයිතිය තහවුරු වෙන්න නම් අපිට ඡන්දේ රහස්‍ය බව සංකේතවත් වෙන්න ඕනේ. හැබැයි ඔබ දකිනවා මේ පහුගිය කාලේ ඉඳන් පොලිටිකල් මාකටිං කැම්පේන් වල ගෙදරට ඇවිල්ලා ඔයා ඡන්ද දෙන්නේ කාටද නම් මේ ලිස්ට් එක දාගෙන යනවා. මෙතනදී ඡන්දේ බව රහස්‍ය බව ආරක්ෂා වෙන්නේ නැහැ. ඔය එකක්. එහෙම කරන්න එපා. ඒක වැරදි. ඊළඟදී පුද්ගල කැමැත්ත විවිධ ක්‍රම වලින් අර කිව්වා වගේ තහඩුවක් දෙනවා, ලැප් පෝච්චියක් දෙනවා. ඒ විතරක් නෙමෙයි තව මොකක්ද දෙන්නේ? ෆ්‍රී වයිෆයි දෙනවා කියන මේ වගේ ක්‍රම වලින් අපේ ඡන්ද අයිතිය හොරා ගන්න එපා. ඒක වැරදි. ඒ විතරක් නෙමෙයි මාධ්‍ය නිදහස තියෙන්න ඕනේ. මාධ්‍ය නිදහස තියෙන රටක මාධ්‍ය මිනිස්සුන්ව පොළඹවන්න නැත්නම් මේ පාර්ශවයට ඔබ ඡන්ද දිය යුතුයි. නැත්නම් ක්‍රම වලින් අර කිව්වේ ඩිජිටල් මාකටිං ක්‍රම වලින් ස්ලෝගන් වලින් එහෙම කරන්නේ නැත්නම් ඒ රටේ මිනිස්සුන්ගේ පරිකල්පනය වෙනස් කරන්නේ නැත්නම් ඡන්ද අයිතිය තහවුරු වෙනවා. ඒ විතරක් නෙමෙයි අවසානයේ වැදගත්ම දේ නීතිය ආධිපත්‍ය සහ ස්වාධීන අධිකරණයක් රටක තියෙන්න ඕනේ. එතන තමයි අපිට අවශ්‍ය දේ දෙන්නේ. අපේ ඡන්දේ කල් දානවා නම් අපි කොහෙටද යන්නේ? නීතියේ සරණ පත ආරෙන්න. හොඳයි. මට ඒත් එකම තව ප්‍රශ්නයක් එනවා. අපි ඡන්ද අපේක්ෂකයෙක් තෝරගනිද්දී අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. ඔයගොල්ලෝ 6 දෙනාගෙම කලින් කතාවලදී කියවෙනවා මෙන්න මේ අපි රවිනතින් කියනවා අපි ආත්මාර්ථකාමී වෙන්නට ඕනේ අපේ ඡන්ද අපේක්ෂකයා තෝරගනිද්දී. ඇත්තටම අපි මොන
කරුණු පාදක කරගෙනද අපේ ඡන්දය භාවිතා කරන අපේක්ෂකයා තෝරගන්නට ඕනේ. ඇත්තට මේක අපිට තියෙන මොකක් හරි ප්‍රශ්නයකට විසඳුමක් දෙන කෙනෙක්ද අපිට තියෙන මූලිකම ප්‍රශ්නට විසඳුමක් අරන් එන අපේක්ෂකයෙක්වද අපි තෝරගන්නට ඕනේ. එහෙම නැත්නම් මොන කරුණු කාරණාවන්ද අපි අවධානයට ලක් කරගන්නට අවශ්‍ය වෙන්නේ? ඔව් ඒ ගැන කතා කරද්දී මම කලින් සඳහන් කරා අපිට තියෙන ප්‍රශ්නත් එක්ක අපි යම්තාක් දුරකට ආත්මార్థකාමී වෙන්න ඕනේ කියලා. මේ ආත්මార్థකාමීත්වය කියන වචනේ මම සඳහන් කරේ අපි නිරන්තරයෙන් කියනවා අපි රට ගැන හිතන්න ඕනේ, අපේ ජාතියක් ගැන හිතන්න ඕනේ කියලා විතක කියනවා. මේ හැම දෙයක් කරාම දේශපාලඥයෝ උත්සාහ කරන්නේ ඔවුන්ගේ ගොඩ වැඩි කර ගැනීමේ ක්‍රමවේදය දියත් කරන්න පුළුවන් කලින් කතා කරා වගේ ස්ලෝගන් එක මොකක්ද? ඒ වෙද්දී සමාජය තුළ වඩාම කතිකාවතට ලක් වෙන මාතෘකාව ඔවුන්ගේ මාකටිං කැම්පේන් වලට පාවිච්චි කරනවා. හැබැයි ඔබේ දරුවා මේ මෑතක් වෙනකම්ම බස් රථයේ ගිය පාපුවරුවේ නම් ඔබ හිතලා තියෙන්නේ රට ගැනද ඇත්තටම ඔබේ දරුවා ගැන නොහිතා. දැන් එහෙම දරුවෙක් නොහිතන ජීවත් වෙන රටක් අපිට දැන් රටක් විදියට කොයිතාක් දුරකට වැදගත්ද ඉදිරියට යන්න. එතකොට ඒ වගේ පටපිටාවක් ඇතුලේ ඇත්තටම පවුල ගැන, දරුවා ගැන, දරුවාගේ අනාගතය ගැන නැත්නම් සමාජයක් විදියට අනාගතයක් ගැන නොහිතා අපි රටේ නම විතරක් ලියන විදිය ගැන හිතුවා යයි කියලා, රටේ ජාතික ගීය විතරක් ලියන තැන හිතුවා යයි කියලා මනුෂ්‍ය ප්‍රජාව සංවර්ධනය වෙන්නේ නැත්නම් නිදහස් සෞඛ්‍ය, නිදහස් අධ්‍යාපනය කියන මානවයා ගොඩනංවන පාදක කරුණු රටක් විදියට ඉදිරියට කරගෙන යන්න බැරි සමාජයක් කොයිතාක් දුරටවත් රටක් ආරක්ෂා කරන්නේ නැහැ. ඒ කරුණු ආරක්ෂා කරන්න පුළුවන් යහපත් මනුෂ්‍ය ප්‍රජාවක් ගොඩනංවන්න පුළුවන් පාලනයක් තමයි ගොඩනැගිය යුත්තේ. එවන් පුද්ගලයන් තමයි අපේක්ෂකයන් විය යුත්තේ. එවන් අපේක්ෂකයින්ට තමයි ඡන්දය හිමි වී පාලකයන් බවට පත් විය යුත්තේ. රමිල් මට එතන පොඩි ප්‍රශ්නයක් එනවා. දැන් අපි රටක තියෙන ප්‍රශ්න රටේ ජනතාවටත් බලපානවානේ. ඒතකොට දැන් අපි දකින දෙයක් තමයි ප්‍රසිද්ධ රහසක් තමයි දේශපාලන පක්ෂ දෙපැත්තේ ඉඳලා මේ ප්‍රශ්න මේන්ටේන් කරනවා කියන එක. ඒකට මොකක් හරි පිළියමක් තියෙනවද රවි? ඔව් අපි කතා කරනවා හිඟන්නගේ තුවාලේ වගේ තුවාලේ සනීප වුණොත් තමයි ප්‍රශ්නේ නතර වෙන්නේ කියලා. අපිට ඕනේ දේශපාලඥයින්ට ඕනේ ප්‍රශ්නයක් නිරන්තරයෙන් පවත්වාගෙන යන්න. ඒක නිසා අපි නිරන්තරයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මේ අවුරුදු කිහිපය ඇතුළත අපිට සර්වජන ඡන්ද බලයේ හමු වීමේ සිට මේ දක්වා කාලය තුල ප්‍රශ්නය පවත්වාගෙන ගියේ කවුද? අපිට ඒක ප්‍රධාන වශයෙන් හඳුනා ගන්න පුළුවන්. ඒ ප්‍රශ්නය පවත්වාගෙන යාම වෙනුවෙන් විකල්පයක් විදියට ඉදිරිපත් වෙන්නේ කුමන මතවාදයන්ද? මේ මතවාදයන් කොයිතාක් දුරට අපි මේ කාලය තුල සලකා බැලුවාද? එතනින් මම හිතන්නේ ඔබට මතයක් එනවා. කාටද මේ අවස්ථාවේදී ඔබ විසින් ඡන්දය ප්‍රකාශ කළ යුත්තේ කියන එක. ක්‍රීඩාස්ත්‍ර වෙන් කරන්නම්. ඔබ හිතන්නේ මොකද්ද තරුණයන් දැනුවත් කරන එක ගැන රටේ ජනතාව? දැන් ඔය කියපු දෙයටම. දැන් මට එතනදී කියන්න තියෙන්නේ පැතුම් දැන් අපි හැමතිස්සෙම මම හැමතිස්සෙම විශ්වාස කරන්නේ මේ ප්‍රශ්න ටික තියෙන්නේ මේ ඡන්ද දායකයන්ගේ. මොකද අපි හැමතිස්සෙම බලන්නේ අර කෙටි කාලීන ප්‍රතිලාභය. මම විශ්වාස කරන්නේ අපි අපේක්ෂකයෙක් තෝරගනිද්දී හැමතිස්සෙම බලන්න ඕනේ ලංකාවේ අලුත් දේවල් නිෂ්පාදනය කරන්න ඉඩ දෙන්නේ කවුද? ලංකාවේ තියෙන තරුණයන්ගේ හැකියාවන් එළියට ගන්න උදව් කරන්න පුළුවන් කාටද? එහෙම නැතුව අර තියෙන භෞතික දෙයක්ම මම වාට මේක දෙන්නම් කියලා පුංචි මොනවා හරි දෙයක් දෙන එකට අපි රැවටිච්ච හින්දා තමයි අපිට අද මෙහෙම වෙලා තියෙන්නේ. එහෙම නැතුව අපිට පුළුවන් නම් ලංකාවේ තියෙන ආර්ථික ප්‍රශ්නයක්, ලංකාවේ තියෙන දේශපාලනික ප්‍රශ්නයක්. එතකොට මෙතනින් එළියට එන්න බෑ. ලංකාවේ තියෙන මේ සම්පත් ටිකම රට ඇතුලේ රොටේට් වෙනවා නම් රටේ ඒ සම්පත් වලින් ප්‍රයෝජන අරගෙන අලුත් නිෂ්පාදන හැදෙන්න ඕනේ. ඒවා ලෝකෙට යන්න ඕනේ. සිංගප්පූරුව අපි හැදුනා කියලා හැමදාම කිව්වට හැදුනේ කොහොමද කියලා බලන්නේ නැහනේ. සිංගප්පූරුව නිකන් ලීක්වාන්‍යු හිතුවා කොළඹක් කරනවා හෙට ගිහින් කොළඹක් කරේ නැහැ. ඒ රටට අවශ්‍ය ආර්ථික දැක්ම ගෙනල්ලා ඒ රටේ තියෙන සම්පත් රිසෝසස් යූස් කරන විදිහ බැලුවා. ලංකාවේ අපේක්ෂකයන්ගේ ඒ වගේ ප්‍රතිපත්ති තියෙනවද කියලා බලන්න ඕනේ. මැලේසියාවේ මහතීර් මොහොමඩ් හදන්නේ ඒ විදිහට. ලෝකේ හැදිච්ච හැම රටක්ම දියුණු වුණා කියන රටේ ඉඳන් දියුණු වෙන රටවල් දක්වා ඔක්කොම හැදෙන්නේ ඒක. ඒකට අපේක්ෂකයන්ට ආස විදියට නටන්න දෙන්න බෑ අර කිව්වා වගේ. ඒකට ඔබ නිකන් ඉන්න වෙලාවට මෙන්න මේ පොත පොඩ්ඩක් කියවන්න. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා മന്ത്രിවරුන්ට අපේක්ෂකයන්ට ඔබට හැමෝටම මොනවද කරන්න පුළුවන් කරන්න බැරි කියලා. മന്ത്രിවරුන්ට හැමදේම කරන්න බෑ. ඒකට තමයි මෙතනින් වැට බැඳිලා තියෙන්නේ. ඔබේ අයිතිය වුන් නැති කරනවා නම් මේකේ පිහිට ගන්න. අර කියපු නීතියේ පිහිට ගන්න. නීතිය ඔබත් එක්ක හැමතිස්සෙම ඉන්නවා. මම
හිරන්නේ ඉස්සෙල්ලා ප්‍රශ්නෙත් එක්ක කියන්නම් ඇත්තරම අපි ඡන්ද දේශපාලඥයෙක් අපි පාර්ලිමේන්තු එකට හරි පළාත් සභාවකට හරි යවනවන මොන වගේ කාරණාද අපි බලන්න ඕනි කියලා හිරන්නේ ප්‍රශ්නයක් කියව. ඇත්තරම මේක මං හිතන්නේ අපි අහන්න ඕනි ප්‍රශ්නයක්. මම එක තැනක කියුවා ඉස්සර රජවරු ලොකුවට අර ඇන්දේ ඒ රජතුමාගේ තියෙන පර්සනැලිටිය එළියට පෙන්වන්න සහ ඔටුන්න රාජාමර දැම්මේ. එතකොට මිනිස්සුන්ට තේරෙනවා මේ එයා සාමාන්‍ය මිනිසෙක්ට එහා ගිය අදෘශ්‍යමාන බලයක් තියෙන දෙවි කෙනෙක් වගේ දෙයක් එනවා. එතකොට ලංකා ඉතිහාසය ඇතුලේ ගොඩාක් තැන්වලදී ඒ මිනිසයා හොරා කියලා දැනගෙනත් මිනිස්සු ඒ මිනිසයා සුදුවට ඇඳලා හිටියට පස්සේ ඒ මිනිසයාට ඡන්දෙ දුන්නා. ඒ මිනිස්සයා මිනි මැරුවා කියලා දැනගෙන ඉද්දී ඒ මිනිසයා පදක්කම් ටික ගහගෙන ඉද්දී ඒ මිනිසයාට ඡන්ද ටික දුන්නා. ඒ වගේ මහ බැංකුව වගේ දේවල් හොරකම් කරා කියලා දැනගෙන ඉද්දී ඒ රටේ මිනිස්සු එයා මේ මාර මොලයක්නේ. එයා ආසියා මේ ලෝකෙන් පිළිගැනීම තියනවා වගේ තැන්වලදී ඒ මිනිස්සුන්ට දුන්නා. ඒක නිසා මම කියන්නේ අපි මේ වැඩසටහනේ තරමුණ වෙන්නේ මිනිස්සුන්ව දැනුවත් කරන එක. මම කියන්නේ අපි කලින් වැඩසටහනක් කරා නිදහස් චින්තනයක් හදාගන්නේ කොහොමද කියලා. එතකොට අපිට ඇත්තටම පුළුවන් වෙන්න ඕනි මිනිහෙක්ව රීඩ් කරන්න. අපිට හම්බෙන ඒක හොඳ මාත් කරන එකක් තමයි පාරේ ඇවිදගෙන යද්දී අන්දින පළඳින එයා කතා බහ කරන විදිය හැසිරෙන විදිය එයා මොන වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක දෙන්නේ කියන එක මං කියන්නේ මිනිස්සු ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒක ගෙදෙද්දි පුළුවන්. මගේ අම්මා කොහොමද? මගේ තාත්තා කොහොමද? මල්ලි කොහොමද කියන දෙනින් පටන් ගත්තා නම් මිනිස්සු රීඩ් කරන්න පටන් ගත්තා නම් මං හිතන්නේ ස්ටේජ් වල කතා කරන ටික මිනිහෙක්ට කරන්න පුළුවන්. ඒත් එක්ක මම මේ දෙවෙනි ප්‍රශ්නේ පාස් කරන්න කැමති කාංචන්ද අපි කතා කරන්න ඕනි මේ හිරන්නත් එක මතු කරන කැමති මේ වෙලාවේ අපි ඡන්දයක් තිබ්බේ නැත්නම් ලංකාවට මොකක් වෙයිද කියන කතාව. ඇත්තට මේ පුබුදු ප්‍රශ්න යොමු කරපු නිසා මම කියන්නම් දැන් අර පුබුදර රීඩ් කරපු එක ගැන කිව්වනේ. එතකොට දැන් අපි මේ ලංකාවේ දැන් මට අවුරුදු 25ක් මම අවුරුදු 25ක් මට තේරෙන වයසක ඉඳන් මම ඡන්ද කීපයක් අත්දැකලා තියෙනවා සහ මට අත්විඳීම් සහ අත්දැකීම් තියෙනවා. එතකොට දැන් පොඩි කාලේ ඉඳන් මම අත්දැකපු දේවල් ඇසුරෙන් මටත් සරල කියවීමක් තියෙනවා රටක දේශපාලනය මොන විදියටද යන්න ඕනේ සහ ඒක මොන විදියටද මේ ටර්න් අවුට් වෙන්න ඕනේ කියලා. හැබැයි දැන් අපි මාර ආර්ථික ප්‍රශ්නකනේ දැන් මේ වෙලාවෙ ඉන්නේ. එතකොට ඔබට ස්වයං විවේචනයක් ඇති කරගන්න. ඔබ දකින්න දේවල් වලින් අහන දේවල් වලින් දේවල් ඉගෙන ගන්න. ඒ ඇසුරෙන් තමන් මතවාදයක් ගොඩනගා ගන්න. එක දැන් මේ වෙලාවේ විවිධ මාධ්‍ය නාලිකා විවිධ අදහස් කියනවා. විවිධ දේශපාලනික වේදිකාවල විවිධාකාරයේ අදහස් මතවාද මතුවෙනවා. විවිධ පිරිස විවිධ දේවල් වෙනවා. කැම්පේන් වල අරවා දෙන්නම් මේවා දෙන්නම් කියනවා. හරිද? නමුත් ඒ වුණත් අර ඒ හැම දෙයකම පරිබාහිරව අර අපිට පුළුවන් නම් පුළුල් චින්තනයක් එක්කලා අපේ මතවාදයක් ගොඩනගා ගන්න. හැම දේ ඇසුරෙන්ම අපිට නිගමනයකට එන්න පුළුවන් නම් අපි මොන වගේ තැනකටද ඡන්දයත් එක්ක හිට ගන්න ඕනේ කියලා මං හිතනවා එතනදී අපිට අනිත් හැම කෙනෙක්ම අනිත් හැම බලපෑම අයින් කරලා මගේ අර කිව්වා වගේ අපිට අපි ගැන හිතන්න පුළුවන් නම් තමන් ගැන ආත්මාර්ථකාමී වෙන්න. හැබැයි ඒ ආත්මාර්ථකාමීත්වය ඇත්තටම ආත්මාර්ථකාමීකෙන් නතර වෙන්නේ නැහැ. මොකද අවසානයේදී ඔබේ ආත්මාර්ථකාමී තීරණය ඔබ රට වෙනුවෙන් ගන්න පරාර්ථකාමී තීරණයක් වෙයි කියන විශ්වාසය මට තියෙනවා. සරලවම කිව්වේ දේශපාලන ශක්්‍යතාවය ඇති කරගමු කියන. එහෙමනේ. දැන් අපි ඡන්ද දීලානේ දේශපාලුවාගෙන් දේශපාලඥයා තෝරගන්නේ. දැන් මෙතන ලංකාවේ තියෙන ප්‍රශ්න තමයි මේ ඡන්දේ තියන්න මුදල් නැති එක. දැන් අපිට ඒකට මොකද්ද ගන්න අපිට ඊ වෝටින් ඇත්තටම අපිට යන්න පුළුවන්ද මේ ගැන? ඔව් මම කතා කරොත් එහෙම ඒ ගැන මේ ලංකාව කියන රට මෙච්චර කාලයකට දියත් වෙච්ච මැතිවරණ ක්‍රමවේදයත් එක්ක අපි මැතිවරණ දැන් තියෙන මැතිවරණ ක්‍රමවේදේ ක්‍රියාත්මක වෙන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඒ තුල ඕක කරනවා නම් ඊට විශාල වශයෙන් නෛතික ක්‍රියාවලියක් තියෙනවා. ඒක පළවෙනි කාරණේ. ඊළඟ කාරණේ තමයි ඒකට කොයිතාක් දුරකට ලංකාවේ වටපිටාව සූදානම්ද කියලා. ඔබ ඔතන කතා කරනවා නම් මේ තියෙන වපසරිය බලලා ඇත්තටම කියන්නේ ලංකාවේ මේ වෙද්දි මෑතක් වෙනකන් ප්‍රවෘත්ති වල පවා යනවා ලංකාවේ අකුරු නොදත්ත විශාල පුරවැසියෝ ප්‍රමාණයක් ඉන්නවා. ඔවුන් වෙනුවෙන් අධ්‍යාපන ක්‍රමවේදයක් ලංකාව තුල නැහැ. වැසිකිලි නැති ගම්මාන තියෙනවා. ඔවුන් වෙනුවෙන් මේ ක්‍රමවේදයක් ලංකාවේ නැහැ. එතකොට ඒ වගේ යටිතලයක් නැති අවස්ථාවක ඒ වගේ තැනකට යන්න මම හිතන්නේ රටක් විදියට අපි සුදුසුකම් අර මූලික සුදුසුකම් සම්පූර්ණ කරලා තියෙන රාජ්‍යයක් කියලා. ඊළඟ කාරණේ තමයි මෙතන කතා වුණ අර මිනිස්සු රීඩ් කරනවා කියන කතාව. පාලිතයට බැරි වුණාට පාලකයව රීඩ් කරන්න පාලකයට හොඳට පුළුවන් පාලිතයව රීඩ් කරන්න. මොකද ඕන වෙලාවට අපිව මැනිපියුලේට් කරන්න ඒගොල්ලෝ ගාව ඕන තරම් උපකරණ අවශ්‍ය ප්‍රමාණයටත් වඩා තියෙනවා. හොඳයි. මට පැහැදිලි ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඒ සඳහා බොහොම ගැඹුරු උත්තර ගණනාවක් දෙන්න මේ කතිකයින් 6 දෙනාට අවකාශය තියෙනවා. හැබැයි මට කාලයට හරස් වෙන්න සිද්ධ වෙනවා. අවසාන නිගමනයන් 6ත් එක්ක බොහොම ඉක්මනින් එකතු වෙන්න කැමතියි. පැතුම්. තවදුරටත් V8 එකෙන් යන පාලකයෝ අපිට ඕනේ නැහැ. අපිත් එක්ක පාරේ බස් එකේ බැහැලා යන පාලකයෝ වෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි. අපිත් එක්ක එක බත්පත කන්න පුළුවන් පාලකයෝ වෙන්න ඕනේ. ඔවුන්ට සැමන් කන්න රටින් ගෙන්නන සැමන් කනවා නම් ඒ පාලකයන්ගෙන් අපිට වැඩක් නැහැ. අපි අපේ හිතැසි අපිට අවශ්‍ය පාලකයෝ බිහි කරමු.
පැතුම් කියපු අදහසට සමාන අදහසක් තියෙන්නේ. ජනතාවගේ සපත්තුවට බැහැලා ඒ සපත්තුවේ ඉඳගෙන ජනතාව දිහා බලන්න පුළුවන් පාලකයෝ තෝරගන්න. ඒ වගේම මට කියන්න ඕනේ අර කියනා වගේ අපි 6 දෙනාම කතා කරා වගේ ඔබ ඔබේ යාළුවට නම් ඡන්දෙ දෙන්නේ. ඔබේ ඥාතිකමට නම් ඡන්දෙ දෙන්නේ. ඇඳුනුම්කමට නම් ඡන්දෙ දෙන්නේ. දරුවගේ රස්සාව වෙනුවෙන් නම් ඡන්දෙ දෙන්නේ. ඔබ ඔබේ ඒ වගේ පොඩු පටවර්මන වලට සීමා වෙන්නේ නැතුව පුළුල් දැක්මක් එක රට ගැන හිතලා මේ පාර ඡන්දේ මේ පුංචි ඡන්දයක් ඉස්සරහට එන්නේ පුංචි ඡන්දේ පුංචි පියවරක් වුණාට ඒක රටේ අනාගතය වෙනස් කරන ලොකු පියවරක් වෙයි. ඒ නිසා හොඳට හිතලා බලලා කල්පනා කරන්න. ඔබේ කතිරේ ඡන්දපොලේදී අනිවාර්යෙන්ම ගහන්න. කවදාවත් ඡන්දය අවලංගු කරන්න එපා. අනිවාර්යෙන්ම ඔබේ මනාපය ප්‍රකාශ කරන්න කියලා මම ඉල්ලලා සිටිනවා බලාගෙන ඉන්න හැමෝගෙම. අපි හැමෝටම පුංචි කාලේ ඉඳන් එක එක හීන තිබ්බනේ. හැබැයි දැන් අපේ බහුතරයේ ලොකුම හීනය ලොකුම ජයග්‍රහණය ලංකාවෙන් එළියට යාම වෙලා තියෙනවා. මේ ලංකාව ඇතුලේ ඉඳගෙන හරි ලංකාවෙන් එළියට ගිහිල්ලා හරි හදන්න පුළුවන් ඔබට ලංකාවෙන් එළියට ගිහපු හැමෝමත් ලංකාවට ආපහු එන රටක් බිහි කරන්න අයිතිය තියෙන්නේ ඔබට. ඒ අයිතිය හරි විදිහට පාවිච්චි කරන්න. ඔබට ඔක්සිජන් වායුවේ තියෙන වටිනාකම මේ මොහොතේ නොතේරෙන්න පුළුවන්. හැබැයි ඔබේ ඔළුව අල්ලලා වතුර භාජනයක ඔළුව හිර කරොත් එහෙම ඔබට එහි වටිනාකම ඕනවටත් වඩා තේරෙන්න පුළුවන්. ඒ වගේ තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේත් ඒ වගේ දෙයක්. වටිනාකම තේරෙන්නේ නැති වුනහම ඒ නිසා ඡන්ද අයිතිය කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන ප්‍රධානතමංගේ ඒ අයිතිය ඔබේ අයිතිය ක්‍රියාත්මක කරන්න අයිතිය ලබා ගන්න නොකැපිලිව ඉදිරියට එන්න. මම සරලවම කියන්නේ අපි මේ වෙලාවේ කරන්න ඕනේ වැදගත්ම දේ අපේ ආච්චිලාට අපේ අම්මලාට දේශපාලන පන්තියක් දාලා උගන්වනවා. ඒ දේශපාලන පන්තියේ තියෙන්නේ සමහර වෙලාවට අපි බාරේ බස් එකේ යද්දි බස් එකේ වෙන්න පුළුවන්. අපි ලන්ච් එක ගද්දි එතෙන්දි වෙන්න පුළුවන්. අපි තාගෙත් එක්ක හරි සිගරට් එකක් බද්දි ටී එකක් වෙද්දි බොන්න පුළුවන්. අපි කොහොම හරි අපි තරුණයෝ විදියට දන්න මේ දේ උගන්වන්න ඕනි. දන්නේ නැද්ද ඉගෙනගෙන අපි සමාජයේ දේශපාලනිකවන් සබුද්ධිකරණ එක තමයි තරුණයන්ගේ මේක අහන ඔයාලගේ දැනට තියෙන වගකීම. ඡන්දයිතිය කියලා කියන්නේ භාෂණය සහ නිදහසේ ප්‍රකාශය නිදහස සමා වෙන්න. භාෂණය සහ ප්‍රකාශය නිදහස. ඉතින් මේක නැති කරලා දානවා කියලා කියන්නේ සෑහෙන ලොකු ප්‍රශ්නයක්. ඉතින් දැන් අපිට තියෙන අපි දේශපාලඥයෝ ගොඩ දෙනෙක් බලන්නේ තියෙන හිඟන්නගේ තුවාලේ වවාගෙන කන්න. ඉතින් මම නම් කියන්නේ පුළුවන් තරම් e-voting system එකකට යන්න දැන්වත් උත්සාහය ද අපි හරි පරක්කුයි. හැබැයි අපි දැන්වත් මේකට උත්සාහයක් දරන්න. මොකද ඒකෙන් අපිට මම නුවර පක්ෂත් එක්ක පොඩ්ඩක් වෙනස එකක් ගන්නවා අපිට යන්නේ ඒකට ෆස්ට් ඉන්වෙස්ට්මන්ට් කොස්ට් එක සහ මේන්ටෙනන්ස් කොස්ට් එක විතරයි. ඒක ගත්තාම මේ අවුරුදු ගානක් තිස්සේ මේ ඡන්ද තියන්න ඒ කැම්පේන් වලට යන කොස්ට් එකට සෑහෙන අඩු වෙන ඉඩ තියෙනවා. දැන්වත් බලධාරීන්ට කියනවා මේ e-voting system එක ගැන පොඩ්ඩක් හරි සලකලා බලන්න කියලා. රටේ අනාගතයේ උදෙසා. බොහොම ස්තුතියි. මේ කතිකයින් 6 දෙනා එක්කම අද අපි කතා කරේ අපේක්ෂකත්වය සහ ඡන්ද අයිතිය කියන මාතෘකාව පිළිබඳව. මේ කතිකයින් 6 දෙනාම බොහොම ආදරණීයව ඔබ අප සියලු දෙනා අයිති වෙන මේ පොදු කුලකයේ ඉන්න සිවිල් පුරවැසියන්ට එමත් නැත්නම් ඡන්දදායකයින්ට කතා කරා. ඔබට තියෙනවා වගකීමක් යුතුයකමක් ඔබේ ඡන්දය නිවැරදි සිහිබුද්ධියෙන් යුතුව ඔබට පොදුවේ ලැබෙන ඒ වාසි ප්‍රයෝජන වලට අමතරව රටේ හෙට දවස රටේ අනාගතය ඔබේ දරුවගේ අනාගතය ගැන හිතලා ඡන්දය භාවිතා කරන්න. ඒ වගේමයි මේ අද දවසේ මාතෘකාවේ මූලිකම එහෙම නැත්නම් පළවෙනි වචනය වෙන අපේක්ෂකත්වය. ආදරණීය අපේක්ෂකයනි මම කැමතියි ඔබටත් වචනයක් කියන්නට. ඔබට තියෙන්නේ මේ අපි සියලු දෙනාටම තියෙන ඒ ශරීර කූඩුවමයි. අපිට තියෙන ඒ පොදු දේවල්මයි ඔබටත් හිමි. ඉතින් රටේ මිනිස්සු බඩගින්නේ මැරෙනකොට රටේ මිනිස්සුන්ට තමන්ගේ හීන ටික ඒ අපේක්ෂාවන් ටික සාක්ෂාත් කරගන්න බැරුව කඳුළු වකුරද්දි මේ සමාජයේ මූලික තැනුම් මේකකයේ වෙච්ච ගෙවල් ඇතුලේ අම්මලා තාත්තලා දරුවෝ එක පොදියට අඬද්දි ඔබට සතුටු වෙන්න පුළුවන් නම් මේ රට ඇතුලේ ඔබ කොයිතරම්නම් ආත්මార్థකාමීද ඔබ කොයිතරම්නම් රටේ ගැන රටේ මිනිස්සු ගැන නොහිතන පුරවැසියන් බවට පත් වෙලාද කියන එක ගැන අනිවාර්යයෙන්ම මතක තියාගන්න සිහිපත් කරගන්න. එවිට ඔබ ගැන පුංචි ලැජ්ජාවක් ඔබට ආවොත් අනිවාර්යෙන් ඔබට මේ රටේ පුද්ගලයන් එහෙම නැත්නම් මේ රටේ සිවිල් පුරවැසියන් සිහින දකින නායකයෙක් බවට පත් වෙන්නට අනිවාර්යයෙන්ම ඉඩකඩ තියෙනවා. ඔබ ගැන අද අපි මේ කතා කරපු මැලේසියාවේ සිංගප්පූරුවේ නායකයන් ගැන කතා කරනවා වගේ මුළු ලෝකෙම මේ මුළු රටම විතරක් නෙවෙයි මුළු ලෝකෙම අනිවාර්යෙන් කතා කරයි. එවැනි අපේක්ෂකයෙක් වෙන්න. එවිට ඡන්දදායකයන්ගේ වගකීම ඔවුන්ගේ යුතුකම අනිවාර්යයෙන්ම නිවැරදිව මිෂ්ඨ සිද්ධ වේවි. Yes, so we had 6 speakers talking about how the candidates and how the voting rights affect us, affect our country.
So basically, you might think that we had so many years of elections. Why are we talking about this now? What's the reason? The reason is that we are practically experiencing the pain, the suffering that we went through all these years. We're now taking back all the things that we have done. Our grandparents, our parents, everyone was responsible for this, and we are responsible for this as well. Remember that. So if we are bringing a new concept to this world, make sure that it will affect our future as well, not just anyone else, not just our maybe our children. Yes, exactly, our children, and also ourselves. Like Raveen said, so many things we have to be selfish right now because we have to take a decision and move forward. So we discussed so many things about it, and we ran out of time as well. But with 6 new speakers, maybe with some more speakers, and also with a new topic, we will be seeing you next week. That's a wrap in today's episode. This is Charana TV Seethala Eethala.